අයිබෝන් ලංකාවේ නූතන ගීතාවලිය නූතන ගීත සංස්කෘතිය ගැන කතා කරනකොට මම හිතනවා තරුණ සේවා සභාව කියන ආයතනයේ මැදිහත්වීම මම මතක කරන්නට බෑ විශේෂම 80 දශකයේ ගායක ගායිකාවන් තරුණ ගායක ගායිකාවන් බොහොමයක් මේ තරුණ සේවා සභාව හරහා ඒ ඔස්සේ ලංකාවේ ගීත ක්ෂේත්‍රයට ප්‍රවේශ වෙනවා විතරක් නෙවෙයි අසූ දශකයේ තරුණ පරම්පරාවේ විශාල ජනප්‍රියත්වයක් ප්‍රියතාවයක් ආකර්ෂණයක් වුන් හිමි කර ගන්නවා ඒ තරුණ සේවා සභාව හරහා ලංකාවේ ගීත ක්ෂේත්‍රයට ප්‍රවේශ වුණු ඒ ප්‍රවේශ වල අසූ දශකයේ ප්‍රවේශ වෙලා තාමත් ඒ ජනප්‍රියත්වයේ ඒ සාන්ද්‍රණයෙන්ම රැඳිලා ඉන්න චරිතයක් තමයි අද අපේ සඳගිරි මුදුන වැඩසටහනට අපිත් එක්ක එකතු වෙලා ඔබත් එක්ක තමන්ගේ ගීතාවලිය බෙදා හදාගන්නේ ලංකේ මියසි වංශය සුපෝෂණය කළ 80 දශකයේ යෝන් ගීනත නුපය ජාතික තරුණ සේවා සභාවේ යෝන් ගීමකින් සිය මියසිවත සුපෝෂණය කරගත් අපූර්වතම වූ අව්‍යාජාත්මක කෝල් සරත නුපය ආදරයද විරහවේද මියසිය තෙවරු බිඳුනු රිඳුනු හදවත් මතට සහන් එලියක් කැන්තු භාවාච්ඡය මියුරු නදද නුපය දශක තුනකට අධික කාලාවකාශයක් පුරා ලාංකේය රසික හදවත් සැනසු නිසඟ අනන්‍යතාවයෙන් පිරි නිර්හංකාර මියසි මිනිසාද නුපය ගායන වේදී චන්ද්‍රසේන හෙට්ටිආරච්චි මල් මල් විලේ කොන් සොයා ගීපද රචකෙක් සංගීත වේදිකෙක් ගායන වේදිකෙක් පමණක් නොව තරුණ සේවා සභාවේ සංගීත උපදේශකවරයෙක් වූ අව්‍යාජ වූ උත්සාහවන්ත මියසි මිනිසානිනි ඈත හමායන මද සුළඟක තවටා සුගැයෙන මියුරු ගීරාවෙන් මේ ප්‍රේමණීය රාත්‍රිය බිඳුවක් සරසන්න අවසර සඳුන් කපුරු සුලන් රුදේ සිරවත වැඳලා පැතුම් පඳුරු දෝස හරා දේව යාතිකා අද අපිත් එක්ක ඉන්නවා නූතන පරම්පරාවේ ඊටම නම් දරාපු තරුණ ගීත රචකෙක් ඔහු ලංකාවේ නූතන ගීතාවලියට තමන්ගේ ගීත රචනා හරහා ලොකු බලපෑමක් කළ චරිතයක් ඔහු රවි සිරිවර්ධන ඔහු ඉතා ආදරෙන් පිළිගන්නවා රවි සහෝදර අපේ ප්‍රධාන කතානායකයාගේ නොයසේව චන්දසෙන හෙට්ටිආරච්චි ගාන ශිල්පියාගේ ගීත ගැන ඒ ගීත රසවින්දනය කරන්නට අපි විශේෂයෙන් මැදිරියට ආරාධනා කරලා තියෙනවා ලංකාවේ නූතන යුගයේ ඉතාම ජනප්‍රිය රංගන ශිල්පිනියක් ඇයි උමයංගනා වික්‍රමසිංහ ඔබත් ඉතා ආදරෙන් පිළිගන්නවා මම ආවා කියලා ඉතින්
අද සුසංයෝගය අද අපේ මැදිරියේ සුසංයෝගය මේ වැඩසටහනේ සුසංයෝගය එක්තරා ආකාරයක වෙනස්කමක් දරනවා නමුත් මම හිතනවා ඔබ මේ වැඩසටහනත් එක්ක ඉදිරියට යද්දී මේ ගීතත් එක්ක මේ සංවාදයත් එක්ක එකතු වෙද්දී මම හිතනවා ඔබ මේ සංවාදය එක්ක තරයේ බැඳෙයි කියා අපි පළමු ගීතයට යමු ගිහිල්ලා අපි කතා බහට එකතු වෙමු පළමු ගීතය කීවත් ඔබ ගැන මතක අමතක කරනු කියා ඔබ ඉවලිසේ අමතක කරමි කෙසේ ඔබ කීවලසේ අමතක කරමි කෙසේ මං හිතන දැන් මේ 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 ගීතයත් එක්ක මේ මේ ප්‍රවේශය ගන්න මේ ගීත ශෛලිය එහෙම නැත්නම් මේ ගීත ප්‍රවණතාවය 80 දශකයේ තරුණ සේවා සභාවත් එක්ක අපි මේ ගීත ශෛලිය කියන ප්‍රවේශයක් ගන්නට මං හිතනවා ඊට වහාම කලින් යුගයේ තරුණයාගේ අර්බුදය ගැන කතා කළ යුතුයි කියන එක. එනවා 70 දශකයේ වෙනකොට තරුණයා ලොකු අර්බුදයක් කරන දේශපාලනික වශයෙන් සහ සමාජීය වශයෙන් ලොකු ලංකාවේ පළමු තරුණ කැරැල්ලට වහාම පස්සේ නේ. ආ එතකොට ඊට පස්සේ වහාම තරුණ પરම්පරාව තමයි දැන් මේ. ආ එතකොට දැන් මේ මේ මං හිතන මේක තවත් තරයේ සැලකිල්ලට ගත්ත යුතු මොහොතක්. තරුණ දේශපාලනික නැගිටීමකට පස්සේ ව්‍යසනයකින් කෙලවරුණු දේශපාලනික නැගිටීමකින් තරුණ අරයගලයකින් පස්සේ එන තරුණ પરම්පරාව තමයි මේ නියෝජනය කරන්නේ කලා ක්ෂේත්‍රය තුළ. ඉතින් අපි ඒ ගැන ඒ පාදම මත තියලා රවි මේ කාරණාව ඉදිරියට කතා කරමු.
මේ ගීතය තාමත් අපි අතර රැඳිලා තියෙනට එහෙම නැත්නම් ශ්‍රාවකයා අතර දැන් මම අර කියපු කාරණාවත් අපි සැලකිලට මම කියන්නේ තරුණ ව්‍යසනයකින් කෙලවර වුණු තරුණ නැගීවිටීමකට පස්සේ තරුණ පරම්පරාවක් තමයි මේ ගීතත් එක්ක මේ ශෛලියත් එක්ක ඉතාම දැඩිව එකඟ වුණේ විශේෂයෙන්ම නදීක මේ දැන් ওই 80 දශකයේ කියලා කියන්නේ අතිශයින්ම අභියෝගාත්මක කාල පරිච්ඡේදයක් ලංකාවේ සංගීතයේ අපි ගත්තොත් එහෙම දැන් චන්ද්‍රසේන හෙට්ටි ආයච්චි කියන ගායකයාට සිද්ධ වෙනවා මහත්වැන්ත අභියෝග රාශියක් එක්ක එන්න විශේෂයෙන් ඒ 80 දශකයේ තමයි මම හිතන්නේ විශේෂයෙන් ඔබ කිව්වා වගේ පවන වගේ තරුණයොන්ට අමතන සංගීත ප්‍රසංග තිබුණා ඊට පස්සේ දැනට ජ්‍යෙෂ්ඨ ගායකයන්ගේ ඉතාම තරුණ අවදිය පස්සේ ක්ලරන්ස් විජයවර්ධන එක පැත්තකින් විශාල හඬක් නගමින් ඉන්නවා අනිත් පැත්තෙන් අමරදේව වික්ටර් රත්නායක සා ප්‍රසංගය හරහා විශාල හඬක් නගමින් ඉන්නවා ඉතින් මේ වගේ විශාල සංගීතමය භාවිතාවක් ඇතුළේ තමයි චන්දසේනගේ හඬ කියවෙන්නේ ඒක විශාල අභියෝගයක් චන්දසේනට මොකද ඒ වගේ කියන්නේ විශාල මේ කාර්යක්ෂම සංගීත මේ පසක් ඇතුළේ පැලවෙනවා කියන එක හරි අමාරුයි මේ චන්දසේන මම හිතන්නේ ඒ අනන්තතාවය හදාගන්නේ අන්න ඒ වගේ අතිශයින්ම තරඟකාරී වටපිටාවක ඒ නිසා මම හිතන්නේ ඒ ඒ හදාගත්ත ශක්තිය මම හිතන්නේ දැන් දශක දෙකකම ආරක් කිසි අරගෙන විලා තියෙනවා ඒ නිසා මම හිතන්නේ මේ ගීතවලින් මේ රසය මේ අපූර්වත්වය ඒ මේ තරඟකාරී පසක පැලවෙච්ච නිසා වෙන්න කියලා මට හිතෙන්නේ පුද්ගලිකව මම හිතන්නේ ඒකත් ඉතා හොඳ ප්‍රවේශයක් හොඳ අපි මුලදී අපි තරුණ සභාවට සම්බන්ධ වෙලා අපි තීරණය කරේ අපි එකතු වෙලා මම ෂර්ලි වයිජාන්ත සර් එතකොට සෝමසිරි මැදගෙදර මේ අපි හිටපු channel එක අපිට අපි කොහොම එකතු වෙලා අපි කිව්වේ අපි මේ සමාජයට අලුත් දෙයක් අපි නව නිර්මාණ පමණක් අපි ගායනා කරමු අපි නව නිර්මාණයක් හදමු කියන පදනම මත තමයි තරුණ සේවා සභාවේ යෝන්ගි කණ්ඩායම කියන එක පිහිටවුනේ අපිට ඕන තරම් හින්දි ගීතවල කොපි කියන්න තිබුණා නමුත් අපි එතෙන්ට වැටුනේ නැහැ අපිට ඕන වුණේ අලුත් නිර්මාණ මේ සමාජයට අලුත් සමාජයට මොකද තරුණයා නොඑක් නොඑක් ආකාරයෙන් නොඑක් නොඑක් පැතිවලට යොමු වෙලා හිටපු යුගයක මේ තරුණයා එක්තැන් කරන්න අපි අලුත් දෙයක් කරන්න ඕන කියන පදම තමයි අපි නව නිර්මාණ කරන්න පටන් ගත්තේ. ඔව් පැහැදිලි මම අදහස් කළේ දැන් ඔබ කියපු කාරණා ඉතා සිත් ගන්න අසුළු කාරණා. ඒ කියන්නේ විශාල වෘක්ෂයන්ගෙන් ගහන ඈ ඝන වනාන්තරයේ යටි රෝපණ කොහොමද එන්නේ කියන එක. ඈ ඊට පහළ තියෙන පැල කොහොමද පැලවෙන්නේ කියන එක. මම දැන් ඔහු ඉතා හොඳ යෝජනාවක් කළා. ඒ කියන්නේ ඒක මං කලින් කියපු එකටත් එක්තරා ආකාරයක සම්බන්ධයි. ඒ කියන්නේ තරුණ සභාවේ ගී නැත්නම් ඒ ශෛලිය මුලින්ම ආමන්ත්‍රණය කළේ ග්‍රාමීය තරුණ පරම්පරාව. එහෙනම් තමයි මේක ආවේ. එතකොට මේ මේක මේ තරුණ සභාව හරහා එන මේ ශෛලිය මේ නව සංගීත ප්‍රවණතාව පැලවෙන්නේ අර ග්‍රාමීය එක්තරා විදිහක සුළු ධනේශ්වර තරුණ පරපුරක් ඇතුලේ. මේක ඒ සැලකිල්ලට ගත යුතු කාරණයක්. අපි ඒක ගැන කතා කරමු. කියන්නේ රසික ප්‍රජාව එක්තරා විදිහකට අභිනව රසික ප්‍රජාවක්. ඒ අලුතෙන් හදන රසික ප්‍රජාවක්. මම කැමති උඹයන්ගන අදසට හැරෙන්න. මම කැමති ඔබෙන් අහන්න. දැන් මේක මෙච්චර බැරෑරුම් තැනකට නොයා ඔබ ඇත්තටම මේ ගීතේ විඳිනවා. ආ විඳින්න ඉන්නේ අපිට අපි කැමති ඔබෙන් දැනගන්න මේ ගීතය එක්ක ඔබ කොහොමද මේ ගීතය දකින්නේ මේ ගීතය ඔබ අහලා ඇති බොහෝ කාලයක් තිස්සේ ඔබ කැමති ඇති මේ ගීතේ ඔබ කොහොමද මේ ගීතයත් එක්ක ඔව් ඇත්තටම මේ මුලින්ම කියන්න කැමති නදිකයි මේ දැන් පුංචි කාලේන ඔය ගීත අහන්නේ මම කවදාවත් හිතන්නේ මේ වගේ සජීවීව මේ විදියට බොහොම නිශ්ශබ්දව චන්ද්‍රසේන හෙට්ටිආරච්චි කියන ඒ ගායන ශිල්පියා ඉස්සරහා ඉඳගෙන මට ඒ ගීත රස විඳින්න හැකියාව ලැබෙයි කියලා හිතන්නේ. ඉතින් පුංචි කාලේ ගීතයක් ওই ගීතය අහනකොට ඇත්තටම තේරෙන්නේ නැහැ මොකද්ද මේ වචන කියලා. හැබැයි ඒ සංගීතය හරි ඒ හඬ හරි ඒ හැමදේම මේ බොහොම සියුම්ව මේ මනසට කා වැදුනා. දැන් මං හිතන්නේ දශක 3කටත් වැඩි ওই ගීතේට චන්ද්‍රසේන අයියේ මේ ඒත් හරිම පොදු අත්දැකීමක් හින්දා හෝ නැත්තම් හරිම සරලයි ඒ වචනත් සරලයි. ඉතින් බොහොම ලේසියෙන් අපේ මනසට යනවා. මං හිතන්නේ තාමත් ඒ ගීතය වියපත් වෙලා නැහැ. වයසට ගිහිල්ලා වුණත් ගීතේ වියපත් වෙලා නැහැ කියන එක තමයි මට කියන්න තියෙන්නේ. අතව ගීත ලියන්න පාදගුණෙත් ඇත්තටම මට මගේ අත්දැකීම නෙමෙයි. නමුත් අපි දැන් අපි එකට බෙල්ලුඩ් එකේ ඉන්නකොට ඉගෙන ගන්න කාලෙදි ඔය එක එක්කිනාගේ දේවල් ඉතින් අපිට කනට අහන්න සිද්ධ වෙනවා. අපිත් ඉගෙන ගත්ත එක මල්ලේකට වෙච්ච සිද්ධියක් මට ගෝ අනේ චාන්ස් නැහැ මෙහෙම එකක් මට වුණා. මේකට සින්දුවක් හදන්න බැරිද කියලා. ඉතින් අපිට සින්දු ඉගක් තියෙන කාලනේ. පස්සේ මං කොහොම හරි මං එකක් ලියන්නම් කියලා තමයි ඔය කෙලස කිව්වත් කියන සින්දුව ලියලා සංගීතවත් කරලා. ගීතේ ලිව්වේ ඔක. ඔව්. සංගීත කරෙත් මම. ඔය නදීගේ තව කාරණාවක් තියෙනවා කියන්නේ විශේෂයෙන්ම මේ දැන් ලංකාවේ ඉන්නවා මේ වාග්ගේකාරයෝ වාග්ගේකාරයෙක් කියලා කියන්නේ ගායනය
තනු නිර්මාණය සහ ගේපද රචනය කියන මාධ්‍ය කාර්යයන් තුනම කරන ශිල්පියා වාග්ගේකාරය. දැන් ලංකාවේ ඉන්නේ බොහොම සීමිත පිරිසක් තමයි එහෙම වාග්ගේකාරයෝ කියලා කියන්නේ. චන්දසේන ටාචි කියන්නේ අන්න ඒ බඳු ඒ ඉතාම අඩු වාග්ගේකාරයෝ කීප දෙනා අතරින් අපිට කිසිසේත් අමතක කරන්න බැරි අනන්‍යතාවයක් සහිත ගායකයෙක්. චන්දසේනට ආදේශක නැහැ. ආදේශක හඬලුත් නැහැ. මට ඇහුනේම නැහැ පහුගිය කාල පරාසෙම චන්දසේනට ආදේශකයක්. හඬට ආදේශකයක්. ඔව්. දැන් හොඳ හොඳ සංලක්ෂයකට නතර වෙනවා කෙටි විරාමයකට යන්න. ඔහුගේ හඬ වෙනත් හඬකින් ආදේශ නොවීම කියන කාරණාවත් එක්ක කෙටි විරාමයකට ගිහිල්ලා දෙවන ගීතයත් එක්ක අපි ඉතුල මෙතන සිට කතා කරමු. කෙටි විරාමයකට අපි යනවා. Kanduyai Sitareya
දැන් මේ යුගයේ වෙනකොට බටහිර ආරයට අපු ලංකාවේ සංගීත ශෛලීන් ලොකුවට පෝෂණය වෙමින් තිබුණා කොළඹ ආශ්‍රිතව විශේෂයෙන්ම කාලොස් සන්ටානා ආ වගේ ප්‍රබල සංගීත මැදිහත්කරුවෙක්ගෙන් කොළඹ ආශ්‍රිතව එක සමාජ කණ්ඩායමක් තවත් සමාජ කණ්ඩායමක් එක පැත්තකින් පෙරදිග සංගීත නැඹුරුවත් එක්ක සහ යම් විදියකින් බටහිර සංගීතයේ යම් මූලිකාංගات එක්ක තමන්ගේ නිර්මාණ කරමින් හිටිය මං හිතනවා ඔබ අයත් වෙන්නේ ඒ කාණ්ඩයට ඒ කාණ්ඩයට මං හිතනවා මේ සංගීත විශේෂම තරුණ සේව සභාව ආශ්‍රිත මං හිතනවා පෙරදිග සංගීතය ජන සංගීතය බටහිර සංගීතය මේ මේ සංගීත ශෛලීන් කීපෙම මං හිතන්නේ මුල් කාලය තුල ඉඳලම උගන්නන්න යෙදලා තිබුණා ඉතින් මේ නිර්මාණ වල එක්තරා විදිහකට පිළිඹු වෙනවා මේ දර්ශකයක් හැටියට මේ මේ ශෛලීන් වල යම් එකතුවක් මම කැමති ඔබට යොමු වෙන්න මේ ගීතේ සාහිත්‍ය මේ පාර්ශවය ගැන අම්මා ආකාරයක. ඔන්න ඇත්තම මේ නදීක දැන් ඔය 80 දශකයේ තමයි හුඟක් මේ යුග ගීත ඉතාලම මේ මේ ප්‍රේම සංවාද වලින් පිරී ගියපු යුග ගීත බිහිවුණු යුගයක්. ඒ කියන්නේ දේශපාලන පිටි උණුසුම් වෙන වකවානුවක. ඒ කියන්නේ 88 89 කැරැල්ලට අවශ්‍ය කරන වටපිටාව 80 දශකයේ මුල් භාගෙම හැදෙනවා. ඊළඟ ඊළඟ කැරැල්ලක පෙරනිමිති පහළ වෙනවා. තරුණයෝ ගම් මට්ටමින් දේශපාලන සාකච්ඡා පාත්තමින් ඉන්න යුගයක් 82 මහමැතිවරණයකුත් වෙනවා. එතකොට මේ වකවානුවේ දැන් මේ ගීතේ තියෙන අතිශයින්ම ප්‍රේමණීය මේ හරි රොමෑන්ටික් කල්පනාවක් මේ තියෙන්නේ. කියන්නේ පෙම්මතෙක් සහ පෙම්මතියක් අතර සිද්ධ වෙන අතිශයින්ම රොමෑන්ටික් කල්පනාවක්. ඒතර මෙබඳු ගීත රාශියක් ඔය සීතරෑ මේ වගේ ගීත ඊට පස්සේ ඔය මිහිදුම් තරුතර වගේ ගීත සුනිල් දියසිංහ සහ නීල වික්‍රමසිංහ ගායනා කරන මේ වගේ ගීත රාශියක් ආපු යුගයක දැන් චන්ද්‍රසේනට පුළුවන් වෙනවා. දැන් මේ ගීතේ රචකයා අත වශයෙන්ම ශිවලි වයජයන්ත ඔහු ගැන සඳහන් කළ යුතුයි. ඔහු ගීත රාශියක් නිර්මාණය කරනවා ගීපද රචකෙක් හැටියට. තම නිර්මාණක පෙකිදට පමණක් නෙමෙයි. ඉතින් මේ ගීත අර නදීක කිව්වා වගේ ග්‍රාමීය මට්ටමේ එක්තරා ස්තරයක් ටච් කරනවා. ඒ කියන්නේ එක ස්තරයකට ආමන්ත්‍රණය කරනවා. සහ මේ මధుර තනු මේ ඔක්කොම මං හිතන්නේ එක මිටකට ප්‍රේමය පිළිබඳව මූලික අත්දැකීම් ලබන භද්‍ර යෞවනයේ පෙම්වතුන් ආමන්ත්‍රණය කරන මధుර ගීත බරපත් වෙනවා. ඒ නිසා තමයි අද අපි මේ තාමත් අපේ හදවතේ කිසියම් ඉඩක් තාමත් වෙන් කරන් ඉන්න ගීත ගීතාවලිය ගත්තොත් මේ ගීතයත් කොහේ තැනක තියෙනවා. උමංගන ඔබේ අදහස මොකද්ද? ඔබ මේ ගීතය එල් මං හිතන ඔබ ඔබත් මේ ගීතේ බොහෝ වාර ගණක් අහන්න නැති ඔබ කුඩා කාලේ ඉඳලා මං හිතන්නේ මේ ගීතයත් එක්ක ඔබේ අදහස් මොනවද කියලා අපි කැමති දැනගන්න. ඔව් තාමත් කැමති මේ ගීතේට මේ ඇත්තටම කියනවා නම් මේ ඒ ගීතේ වචන වලටත් වැඩිය මම හරිම කැමති මේ යන සංගීතේනේ තනුව තියෙන ඒකට මං හරි කැමති. චූටි කාලෙත් කැමති මේ ගොඩක් ඒක හිතට දැනෙන තනුවක් මේ ඒකට ගොඩක් කැමති මං. मे गीत जनप्रिय वन प्रधानतम हेतु मे तनु विशेषमी क्लरेन्स जीवार्तन प्रमुख ये खंडा संगीते ये खलापयात इतम जनप्रिय वन हेतु वक्तमे गीत इतम पहासु ओण कनेक्ट गायन आगे बहु जनता पत्र दैडिव वेलंद अभी ईलग गीत ගිහිල්ලා නැවතත් කතා බහට එක්ක वेदना आदरी
මේ ගීතය නිර්මාණය වුණේ 90 දශකයේ. දැන් ඔබ 80 සිට 90 දක්වා එක්තරා විදිහකට රැඳී ඉඳිමින් සහ 90 දශකයේත් රවි 90ත් ලේසි 80 දශකයක් නෙවෙයි. දැන් 90 දශක වෙනකොට මේ වර්ගයේ තවත් ගායකයෝ වෙන පටන් ගන්නවා. يعني මේ ශානරේ විශේෂයෙන්ම කුමාර සිරිපතිරණ ඈ නාම ලුඩුගම් ඈ ප්‍රින්ස් උදේප්‍රියන්ත ඊට පසු කාලේ නේද 90 ගණන් වල මැද අගට වෙන වගේ ඔහු වෙන්නේ. නමුත් ඊට කලින් කුමාර සිරිපතිරණ වගේ 90 ගේ මුල 80 ගණන් වල අග 90 ගේ මුල संगीतमय आकृतिया दैंग अभियोग कार्य ओहु समाप्तिनो विनस करगन्नट तमंगे संगीतमय आख्याने मने तंग इदिरिपत् किनु दैंग कलिंगी तत्तेक बेलुव मे मल्मल विले गीते अत्र मे अम्मा कार्यक ए काले हटियट ए शानरे गीत अतरिन विनस्व पेन गीतया किसियम यावत काल करगनीमक मंग हितन तेन हरि मे गीते मे दैंग पद रचना पेत्ता मम इतम आसदन तीन बहुम कमती मे हद सो सुसुम वेलो बहटी मतु दागिने वासन सुम पवन निक्मयाम अहिमीम गेन के दरागन विधि मे गीते हरि अपूर्व एक हरि कमती चंदसेन ए अहिमीमे दुख दरागन विधि कने अवैरव हरि उपेक्षा वे हद सो सुसुम वेलो बहटी मतु दागिने वासन सुम पवन इकने तमंट अहिमी देट नवत आदर की हर अपूर्व इकने मंकिया विरह दरागन आदर अम्मा ये आदर दरागनी मे मे अपूर्व तनकम गीते मत हमूनी तेस अम्म हर खमती मुखद मे उगक्लाट अभी दकीनो मे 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 विरह गीत वलद दरागन मारुका हे भाई दरागनीम प्रेमेन दरागनीम तमें मे कला निर्माण गति ना पूरत्ते दिशा मे दरागनीम हरिम मे मिहिरी हरिम मे मे रसवत् मे मे शोके हरि रसाई एनिसा तम मे दरागणी अपिट मे मे अपिट अपिट अहिमीवीम अतुलतीन मे श्रृंगारे रसे मे वैहिनीसा मंगिता मे चंदसेन हेट्याची मे गेयपद रचना मे कला वेत्यम्मा कारेक मे
ගීතයක තියෙන ශෘංගාරය සහය මේ ඒ ඒ තියෙන මේ සාහිත්‍යමේ කැටයමත් හරි සියුම් විදියට දැනෙනවා මේ සමහර තැන්වල. ඒ නිසා මම හිතන්නේ මේ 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 දෙක කොහොම එකට සමපාත කරගන්නවාද කියන එක. අනිත් පැත්තෙන් මේ මේ ගීතේ තනු නිර්මාණය ගත්තොත් එහෙම ටිකක් වේග රිද්ම තනු නිර්මාණයක්. හැබැයි කිසිසේත් මේ තියෙන ගීතේ සියුම්ම දියුණු ශෝකය මරාදමන්නේ නැහැ ඒ තනුව. ඒ හඬෙන් හැඟුම් කරණය වෙන්නේ එක්තරා විදිහකට පීඩණයටපත් වූ තරුණ හඬ. ඈ මම හිතනවා ඒකට ඔබට යම් ආකාරයක මැදිහත් වීමක් කළ හැකි. මා වැරදි නම් යම් හේක නම් ඒ හඬේ මේ පීඩාවටපත් වූ ඉතාම ශෝක රසයක් ජනනය කරන ආත්මය පහුරුගා දැක්විය හැකි හඬක්. මම ඒකයි කිව්වේ නදී කරමේ මේ හඬේ මේ තියෙන මේ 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 වර්ණයට ආදේශකයක් නැහැ කියලා. දැන් ඒ ඒ යෝජනාවට මම එකඟ වෙන්නේ ඒ එස්වීයකරණයම තමයි. ඒ අනන්‍යතාවයම තමයි. ඒ ශෝකේ ඒ ඒ තමන්ගේ ආත්මීය ප්‍රකාශනය තමන්ටම අනන්‍ය මේ හඬකින් දෙන්න පුළුවන්කම තමයි මේ ලකුණ. විරපේන්. හැබැයි ඕනනම් ඊට අසිනාම සූරින්නේ. ඔබේ අදහසත් අපි කැමති දැනගන්න මේ ගීතයත් එක්ක මේ ගීතේ අදහසත් එක්ක නැත්තම් මේකේ රසයත් එක්ක ඔබේ අදහස්. ඔව් ඒක තමයි අර කලින් සීත කඳුයාගේ ගීතයේ ඇවිල්ලා ප්‍රේමණීය ගීතයක් නදික ඒකෙදී අර ඕගොල්ලෝ කතා වෙච්ච දේවල් තමයි මටත් ඇත්තටම මේ කියන්න හිතිච්ච දේවල් තමයි කියවුනේ. ඉතින් එතෙන්දී මේ ඒ හඬේ තුලදී එතන විරහ වේදනාවක් මුකුත් නැහැ. හැබැයි මේ ගීතේ අයියාගේ හඬින්ම එනවා විරහවද. ඒ විරහව කියන්නේ රහක්. ඒ රහ හොඳටම එනවා මේ ගීතේ තුලින් ඉස්මතු වෙලා පේනවා. සහ මේ මේ ඒ ගීතේ මුලින්ම අර කියන්නේ මේ ඇයි මේ තරම් වේදන ආදරේ. දැන් ඒක ඒක කිව්ව ගමන්ම ඒ ගීතේ විරහ ගීතයක් සහ හරිම ඉක්මනින්ම ඒක පොදු අත්දැකීමක් ඒක මිනිසු තුලට කා වදිනවයි කියන දේ තමයි මට දැනෙන්නේ. ඉතින් ඒක බොහොම මටත් ඔබ ඔය හැම දිනාටම පොදු අත්දැකීමක්. හරිම රහයි. අතර මේ ගීතේ මම ගොඩක් ආසාවෙන් මගේ අතින් ලිවිච්ච ගීතයක්. මේ ගීත නිර්මාණය කරන ලාවෙත් දැන් මමත් එක්ක ඉගෙන ගන්න පිරිස හිටියා. ඉතින් මම මේක ලියලා අට එන්ඩ කියලා ක්ලාස් එකේ වේදරු ගුරුවරයෙක්. ඔබ එතකොට තරසේව ස්වභාවයේ. ඔව් මං ගුරුවරයෙක්. ඔව්. එතකොට මම එන්ඩ කියලා මං මේ සින්දු පොඩක් අහන්න කියලා ගිහුවා. ඇත්තටම එදා ඒ හිටපු පිරිස මට මාර සහයයක් දුන්නා මේ මේක මේ ගීතේ අගය කරලා. අනේ චන්සෙන් සර් බොහොම ලස්සන සින්දුවක්. මේ සින්දුව නම් වැටෙන්නේ නැහැ කවදාකවත්. එහෙම කියලා එයාලා මට ආශිර්වාද කරා. ඇත්තටම ඒ වගේම එදා වගේම අදත් මේක මේ ගීතය තවමත් වේදිකාවල ගායනා කරන්න පුළුවන්. මම හිතන්නේ තවත් කාලයක් තියෙයි කියලා මගේ බලාපොරොත්තු විශ්වාසය. පැහැදිලිව. කෙටි විරාමයකට අපි යනවා. නැවතත් අපි එනවා. සඳකින් මුදුනත් එක්ක.
සේවා සභාවේ නිර්මාණය වුණු ගීත ගත්ත තින්හ මම අර කලින් කියපු කෝඩල ආකෘතිය නැත්නම් ස්වර සංගති ආකෘතිය තියෙනවා ළඟ කෝඩ්ස් දෙක අපි තුමු D major to C major to G major දැන් මේක අතර මේ ගීතේ තිබුණාට මම හිතනවා මේක යම් ආකාරයක ශාස්ත්‍රීය සරල ශාස්ත්‍රීය නාදයකුත් මේ ගීතය තුළ ඇහෙනවා මේක යම් ආකාරයක රාගමය ලක්ෂණ තියෙනවායි කියලා මට යම් විදිහකට විතර යම් මූල ලක්ෂණයන් කීපයක් මේක ඇස්සේ වෙනවා මම කැමතියි ඒ පාර්ශ්වක මේ නිර්මාණවලට ඔබ යහමින් යමාකාරයක ඔබේ අධ්‍යාපනය ඔබේ සංගීත උසස් අධ්‍යාපනය ඔබ තරුණ සේවා සභාවෙන් ලබාගත්තු මේ ශාස්ත්‍රීය පෙරදිග උත්තර ಭಾರತೀಯ සංගීත සමාහයට ඇත්තරම දැන් ඒ ඉගෙනගත්තු දේවල මේ ගීත නිර්මාණය කරනකොට සහ පද රචනය කරනකොටත් ඒ හැම දෙයක්ම මේ කන් වල තියෙනවා ඒක නිසා තමයි මේ රහ දැනෙන්නේ මේ රහ දැනෙන්න ලියන්නත් පුළුවන් වෙන්නේ කියන්නත් පුළුවන් වෙන්නේ සංගීත නිර්මාණ කරන්න පුළුවන් වෙන්නේ මම හිතන්නේ ඒ अवैरी सहिता मुखदेम शांति देवलतहरी पुलवांग लक्षण होगी गीतहर होगी निर्माण कारण पुदुम करुणा कि චන්සනගේ හුඟක් ගීත වල මහා පුදුම කරුණාවක් වැහෙනවා. දැන් මේ අපි අහපු ගීතෙත් තියෙන්නේ මේ ඔබ සතුටින් සිටිනම් මට සැපතකි හැමදාම. හැම වෙලාවෙම මේ මහා කරුණාවකින් මේ Taman දාලා යන පෙම්වතිය දිහා බලන නිතරම එහෙම බලන හරි අවෛරී මිනිස්සෙක් කියන්නේ. දැන් නදීක දැන් අපි දන්නවා මේ මල් පිපෙන හැම මලක්ම පරවෙන්නේ නැත්තම් මාර ප්‍රශ්නයක් නෙවෙයි නේද? මේ ප්‍රේමේ සුන්දරත්වයේ තියෙනමත් මේක අහිමි වෙන හන්දමයි මේක හැමෝටම හිමි වෙනවා නම් අපි බැඳුණු සැනින් ඒ දේ හිමි වෙනවා නම් මෙහි කිසිම අසිරියක් නැහැ මේ අහිමි වීම තමයි මෙහි තියෙන අතිමහත් අසිරිය ප්‍රේමේ මේ ඒ අහිමි වීම ඡන්දසෙන් අල්ල ගන්නවා ඒ අහිමි වීම ඇතුලේ මහා කරුණාවක් හදා ගන්නවා අන්න ඒ මහා කරුණාව කොහොම දැන් ඔබ කිව්වා මේ සංගීතයෙන් ගරායන දේ මට පේන්නේ වචන වල මේ ගරාගෙන ඒ කරුණාව. ඒ නිසා මේ තමන්ට රිදවපු පෙම්මතියට රිදවන්නේ නැතුව සමුදෙන්න පුළුවන් මහා කරුණාවක් වැක්කිරෙනවා මේ සමහර මේ ගීත වලින් ඡන්දසේනගේ. ඉතින් මම හිතන්නේ මේ වාග්ගේකාරයෙක් හැටියටත්
ගීය පද රචනයේ සංගීත නිර්මාණයේ ගායනයේ මේ තුනම එකම හැඟීමක් ඇතුලේ කලමනාකරණය කර ගැනීම මම හිතන්නේ මේ අපි විඳින්නේ මේ එහි තියෙන දිග පළල නදීක ඒ නිසා මම හිතන්නේ ඒක හරි සුවිශේෂ අත්දැකීමක් මම හිතන්නේ මේ රාත්‍රිය අපි විඳින්නේ ඔබ මොකද කියන්නේ ඔව් ඒ ගීතේ මම ගොඩක් කැමතියි මට හිතෙන්නේ මේ සංගීතයේ තනුව අයියාගේ හඬ කියන විදිය හැම දෙෙම මේ අර දුක කියන භාවයන් එළියට එනවා සහ මේ දුක කියන දේ විඳගෙන විඳින්න පුළුවන් ගීතයක් ජෝතිපාල මේ බඳු මේ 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 ශෝකී ප්‍රේම ගීත රාශියක් ගාපු යුගයක් 80 දශකයේ කියලා කියන්නේ 80 දශක වෙනකොට ඔහු විනිතර මල්ලාරච්චි මේ මේ විරහ ගීතේ සම්බන්ධයෙන් උන්සිරි සොයිස ජේ මිල්ටන් පෙරේරා ඒ විරහ ගීතේ සම්බන්ධයෙන් මේ මහා දෙවන්ත පෞරුෂය වයිතර එනම් මොහු ඒක අත්පත් කරගත්තේ මොහුගේ අතිශය කරුණාමය ප්‍රවේශයත් එක්ක නැත්නම් කරුණාමය ප්‍රවේශය මේ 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 ස්ත්‍රී වර්ගය නැත්තම් තමන්ගේ ප්‍රේමවන්තයන් කෙරෙහි දක්වන ඉතාම කරුණා සම්පන්න ප්‍රවේශය නිසා වෙන්න ඕන මේක අත්පත් කරගත්තේ අපි කෙටි විරාමයකට ගිහිල්ලා ඊළඟ ගීතයත් එක්ක කතා බහට කරමු पटला कवि सिंधु की लीला तेरा
සංගුවාද ආදරේ අපේ සංගුවාද ආදරේ අපේ ඈත ඈත චන්ද්‍ර මණ්ඩලේ පාට පාට තාරකා පෙරේ පුංචි පුංචි මල් සිනා මලේ සංගුවාද ආදරේ අපේ මම හිතනවා මේ ගීත ශෛලිය මේ ශානරය නැත්නම් මේ ගීත ප්‍රවර්ගය ජනතාව අතරට යන්නට බලපාපු ප්‍රධානතම ක්‍රමෝපාය තමයි එලිමහන් සංගීත සම්දර්ශන කියන එක. විශේෂයෙන්ම රවි ඔබට මතක ඇති 80 දශකයේ මේ මේ අංගන 80 දශකයේ වෙනකොට මේ එලිමහන් සම්දර්ශන කියන එක ඉතාම පුළුල් ලෙස සමාජගත වෙලා තිබුණු එන්ටර්ටේනින් නැත්නම් ප්‍රාසංගික ක්‍රමවේදයක්. ඉතාම මේ පුළුල් පරාසයක ප්‍රවර්ගයන් බොහෝම එක ගායක ගායිකාවු එක එක මට්ටම් වල මම කියන්නේ මේ මට්ටම් ඉතාම විකාරසහගත නිර්ණායක මත තීරණය වීම නොතකා එක එක මට්ටම් වල ගායක ගායිකාවු මේ ප්‍රාසංගික වේදිකාව එක්ක 80 දශකයේදී ලංකාවේ ජනතාව අතරට ගියා. හැබැයි මම කැමතියි දැනගන්න දැන් මොන වගේ සමාජ මොන වගේ සමාජයක් එක්කද ඔබ ගනුදෙනු කළේ ඒ මේ මේ සම්දර්ශන වේදිකාවත් එක්ක? ඔව් ඇත්තරම දැන් මම ගීත නිර්මාණ කරා ඒ කියන්නේ නිර්මාණ කරනකොට මම බොහෝ විට බලනවා දැන් අපිට ප්‍රසිද්ධ වේදිකාවේ අපිට ඉල්ලුමක් තියෙනවා. ඉතින් මේ ඉල්ලුම නිසා අපි ඒ ප්‍රසිද්ධ වේදිකාවේ ගායනා කරනකොට සමහරක් උදවියට පුංචි dance එකක් දාන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් ඒ අයට. ඒතකොට අපි මේ අය ගැනත් පොඩ්ඩක් හිතන්න ඕනේ. හිතලා තමයි අපි ගීත නිර්මාණය කරනකොට හැබැයි මේ දෙපැත්තම බැලන්ස් කරගන්න. මොකද කකුල් දෙක තරස් සින්දු කියලා හරියන්නේ නැහැනේ. ඒක නිසා නමුත් අපිට ප්‍රසිද්ධ වේදිකාවට ගිහිල්ලා ගීත ගායනා කරොත් අපිට යම්කිසි මුදලක් උපයා ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. අපි ඕකනේ ඇත්ත කතන්දරේ. එතකොට එහෙමනම් අපිට මේ ප්‍රසිද්ධ වේදිකාවේ ගායනා කරන සූසු ගීත ගොන්නක් අපි ගාව තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට මේ ඉල්ලීම ලැබෙන්නේ. ප්‍රසිද්ධ වේදිකාවට ගායනා කරන්න බැරි ගීත තිබුණත් අපිට ලුමක් නැහැ. නමුත් නැත්තේ නැහැ තියෙනවා. ඒ වෙනම පිරිසක් තමයි ඒවා. මම හිතා ඒ කියන්නේ අපි කියන්නේ හෝල් එකක මොනවා හරි ප්‍රසංගයක් තිබුණොත් ඒ වගේ තැනකට තමයි අපිට යමු වෙන්නේ. නමුත් අර විදිහට આવත් අපිට ගොඩක් මේක ව්‍යාප්ත කරගෙන යන්න පුළුවන් ඉස්සරහට. ඉතින් ඒ වගේ නිර්මාණ වෙච්ච ගීතයක් තමයි ඇතත චන්ද්‍ර මණ්ඩලත් අතරම අපි වේදිකාවත් බලාගෙන හොඳ ගීතයක් විතර නිර්මාණය කරලා ඉලිට දැක්වේ. ඔව්. රවිය දැන් ඔබට තේරෙවි ඔබ දන්නවා සංගීත ශෛලියක් එහෙම නැත්නම් සංගීත ප්‍රවර්ගයක් එළියට දරපු නූතන යුගයේ මේ ගේපද රචකයෙක් හැටියට වඩාලාත්ම ගැලපෙන්නේ මේ සජීවී සංවාදයක ප්‍රේක්ෂකාගාරයත් එක්ක එළඹෙන එකද එහෙම නැත්නම් කැසට් එක හරි CD එක හරි මේ වගේ යාන්ත්‍රික මාධ්‍යයක් එක්ක එන එකද? නදීක දැන් මේ ගීතය නිර්මාණය වෙන්නේ 2000 වසරේ කියන්නේ මීට අවුරුදු 15කට කාලේ තමයි මේ ගීතය අපි අහපු ගීත නිර්මාණය වුණේ. දැන් මේ ගීතයේ ඇත්ත වශයෙන්ම දැන් සංගීත රසිකයා සංගීතයට සමීප වෙන ආකාර දෙකකින්. එකක් තමයි ඔහු බොහොම සංවර රසිකයෙක් හැටියට වාඩි වෙලා ගැඹුරු භාවයන්ට ගිහිල්ලා රස විඳින එක මේ ශානරයක් තියෙනවා. අනිත් කාරණේ තමයි නිදහසේ තමන්ගේ හැඟීම් උදාහරින නිදහස් අවකාශයක හැසිරෙන සංගීත රසිකයා. දැන් මේ ගීතේ අපි අහපු ගීතේ බඳු නිදහස් සංගීත පොළවක හැසිරෙන රසිකයා වෙනුවෙන් නිර්මාණය කරපු ගීතයක්. නිසා ඔහු එන්නේ තමන්ගේ මිතුරන් මිත්‍රයන් සමග නිදහසේ මේක වින්දනය කරන්න. ඒ නිසා ඔහු බොහොම තැම්පත් වාඩි වෙලා ඉඳිමින් තමන්ගේ අභ්‍යන්තරයත් එක්ක සංවාද කරන සංගීත රසිකයා නෙවෙයි මේ ඉන්නේ. මේ ඉතින් දැන් චන්දසේනට අභියෝගයක් තියෙනවා මේ පාලමක් හදන්න. දැන් අපි කලින් අහපු සමහර ගීත වල අපිට හම්බුණු චන්දසේන නෙවෙයි මේ ගීතේ අපිට හම්බුනේ. ඒ නිසා උඩ සිද්ධ වෙනවා මේ රසික කඳවුරු දෙක ව්‍යාකරණ තැනකට එන්න. ඒක අභියෝගයක්. අනික් කාරණේ තමයි මේ 2000 විතර වෙනකොට
විශාල ප්‍රාග්ධන හිමියන් මේ සංගීත වෙළඳපොළට එනවා. අපි 80 දශකේ දැක්කට වඩා ප්‍රබල ලෙස ප්‍රාග්ධන හිමියෝ ඔවුන්ගේ අනුග්‍රහක අනුග්‍රහකරට එනවා මේකට. ඔවුන්ගේ නිෂ්පාදන ඔවුන්ගේ ව්‍යාපාරවලට සංගීත යානයක් කරගන්න පටන් ගන්නවා. මේ ඔවුන්ගේ නිෂ්පාදන මිනිසුන්ට අතර ගෙනියන එක මාකටින් ට්‍රෙන්ඩ් එකක් විදිහට එන්න පටන් ගන්නවා. එතකොට ඒකත් මේ විවෘත වෙළඳපොළ ඇතුලේ ඉඩක් නිර්මාණය වෙනවා. මේ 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 අර නිදහස් රසිකයා අල්ලගන්න එක්තරා ආකාරයක මේක ක්‍රමවේදයක් වෙනවා. ඒ නිසා මෙන්න මේ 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 කාලය සහ අවකාශය ඇතුලේ හැදෙන මේ තාක්ෂණික විපර්යාසයේ වෙළඳපොළ මේ මේ මේකත් එක්ක මේ රසිකයන්ගේ මේ හැඩතල වෙනස් වෙනස් හැඩතල නිර්මාණය වෙන පටන් ගන්නවා. එතකොට අර ඔබ කිව්වාගේ සා ප්‍රසංගයේදී බොහොම නිවිහන හිල්ලේ ගීතාන රසිකයා, සඳකට පහනේදී බොහොම නිවිහන හිල්ලේ ගීතාන රසිකයා එළියට ඇවිල්ලා අර එතෙන්දී එළියට දාගන්න බැරි වෙච්ච මොකක්දෝ දෙයක් මෙතෙන්දී ඉදිරියට දා. ඉතින් මං හිතන්නේ මෙන්න මේක තමයි මේ මේ හැදෙන්නේ මේ ගීතය හරහා. උමේ අංගනා ඔබ මොකද කියන්නේ? ඔව් ඇත්තටම මේ අයියා කලින් දැන් මෙතෙන්දී ආපු සහ අයියාගේ අනිත් ගීතත් එක්ක ටිකක් වෙනස් මේ ගීතේ. මටත් කියන්න තියෙන එක තමයි මේ මේ ගීතෙත් මම කැමති ටිකක් සංගීතෙට තමයි ගොඩක්ම මේ මට එතන මේ මෙතනින් පරිබාහිරව දෙකක් දෙයක් කියන්න කැමතියි. මේ මල් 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 කියලා මේ ළඟදිගේ ගීතේ මෑතක නිර්මාණය කරපු ගීතේට මම ගොඩක් කැමති. අර රවි අයියා කිව්ව දෙයට එකතු කරන්න කැමතියි මම. ඒ 2000 වසරේ නිර්මාණය වෙච්ච ගීතයක්නේ දැන් ඇහුවේ. ඉතින් එතෙන්දී තවත් හොඳටම අයියා මේ මෑත නිර්මාණය වෙච්ච ගීත අතරේ මම ගොඩක් කැමති ඒ ගීතයට. අපි ඊළඟ ගීතයට යමු. ඊළඟ ගීතෙට ගිහිල්ලා නැවත කතා බහට යමු. අම්මා ජීවන උයන්තරේ ඔබ මට සුවය ගෙනේ. අම්මා ජීවන උයන්තරේ මට සුවය දෙනේ. අම්මා ජීවන උයන්තරේ වතුරින් නොව රුහිරෙන් වදිය කොට අමිල වූසෙනේ හස පුතුට පොවනු මැන දිවි ගංගාවේ නොනිමිදිය බතුල මාතුරුලට ගෙන නිබඳ සරණු මැන. අම්මා ජීවන උයන්තරේ
මහිතන රවිය ඔබ මේ සම්බන්ධව දක්වන ආකල්පයෙන් අපි කතාව පටන් ගමු. ඔව් ඇත්තටම නදීක මේ ලංකාවේ මේ ගුණ ගායනා කරන ගීත. ඒ ගුණ ගායනා කරන ගීතවල මං හිතන්නේ අංක 1 තියෙන බුදු ගුණ ගායනා කරන ගීත. ඊට පස්සේ තමයි අපිට හම්බෙන්නේ දෙවනි මට්ටමෙන් හම්බෙනවා මව් ගුණ ගායනා කරන ගීත. දැන් මේ ගීතය අපිට හම්බෙන්නේ 80 දශකයේ මුල් භාගයේ 81 අපිට හම්බ වෙන්නේ. මේක රචකයා චන්දසේන හෙට්ටිආරච්චිමයි. එතකොට මේ ගීතය මම ඒක එක්ක දැන් මේ අපි සාමාන්‍යයෙන් කිසියම් දෙයක් කතා කරනකොට අපි හැම වෙලාවෙම කතා කරනවා මේ ඒ ප්‍රස්තුතයේ තියෙන වටපිටාව. දේශපාලන ආර්ථික සමාජ පසුබිම වෙන්න පුළුවන්. පොද ඒක නැතුව උපපාතිකෝ දේවල් පහළ වෙන්නේ නැහැ. එතකොට මේ ගීතය එනකොටත් ඔය මෞගුණ ගීත කියන ඒවා ලංකාවේ අතිශයින්ම ජනප්‍රියව තිබුණා. ප්‍රේම ගීත දල්විස් ලියනවා ආදරේ උල්පතු අම්මා. ඊට පස්සේ නන්දා මාලිනී ගානා කරනවා අම්මා වරුණේ අම්මා වරුණේ. මේ වගේ මේ ජනතාව අතරට ගියපු මෞගුණ ගීත රාශියක් මැද්දායේ චන්දසේන හෙට්ටිආරච්චිත් මෞගුණ ගීතයක් ගානා කරනවා. එතකොට දැන් ඒ පසුබිම ඇතුලේ ඉඩක් හොයාගන්නක තමයි අපි මෙතන සැලකිලට භාජනය වෙන්න ඕන. ඒ කියන්නේ ගීත නිර්මාණය වෙන්න පුළුවන් නදීකව විවිධ මාතෘකා ඔස්සේ අම්මා වරු ගැන පියවරු ගැන. හැබැයි ඒ ගීත නිර්මාණය වෙන පස ඇතුලේ අලුත් ඉඩක් හොයාගන්න එක තමයි අභියෝගය. අපි දැන් කතා කරේ චන්දසේන ස්ථානගත වෙන්නේ ඔහු සොයාගන්නේ ඔහුගේ ඉඩ අන්නේ ඒ බඳු වටපිටාවක හුදකලා පිටියක නෙවෙයි ඔහු ස්ථානගත වෙන්නේ. අතිශයින්ම සංකීර්ණ කාර්ය බහුල පිටියක තමයි ඔහු ස්ථානගත වෙන්නේ. දැන් මේ අම්මා ගීතය කියන්නේ අම්මා පිළිබඳ ගායනා කරපු ගීත මම සාමාන්‍ය හැම ගායකයෙක්ගෙම අම්මක් සම්බන්ධයෙන් ගීතයක් තියෙනවා. ඒක අපි හොර බැලුවොත් එහෙම මම හිතනවා සීලම ගායකයෝ අඩුතරම එක ගීතයක් හරි අම්මා ගැන ගායනා කරලා තියෙනවා. එල්විස් ප්‍රෙස්ලිගේ පළමු ගීතය That's All Right Mom. අනිවාර්යෙන්ම. ඔහු ගායනා කළේ අම්මා ගැන. That's All Right Mom. ඒතොර එහෙම අතිශයින්ම බහුල අත්දැකීමක් නෙමේ මේක. අම්මා කියන එක. අන්නේ බහුල අත්දැකීම එක නිරන්තර මේ පරිහරණය වෙන අත්දැකීමක් ඇතුලේ ඉඩක් හොයාගන්නේ කොහොමද? අන්නේ ඒක තමයි අපිට චන්දසේන හෙට්ටිආරච්චි කියන යථාර්ථය. කියන්නේ ඒ ඉඩ චන්දසේන හොයා ගන්නවා. කොහොමද ඔබ ඒ ඉඩ හොයාගන්නේ? ඔව් ඇත්තරම මම මේ ගීත නිර්මාණය කරලා ඉවරලා මට අවශ්‍යතාවය වුණේ මේක ගමේ ගම්වලට මේ ගීත යන එක තමයි මගේ නගරයට වැඩිය මං ආසක් කරේ ගමට. ඉතින් මේ ගීත ගමේ ඉන්න ශිල්පීන් ගායක ගායකවන් හැම ගමකම ඉන්නවා. මේ හැම ගෙදරකම ඉන්න ගායකෙක් ගායිකාවක්. මේ අය අතරේ මේ ගීතේ පවතින්න ඕනේ. හවසට වේස මාංශලා ගෙදරට ඇවිල්ලා ඉතින් අම්මලා තාත්තලා පුතාලා දුවලා එකතු වෙලා හවස සින්දු කියනවා. අන්න එදාට මේ ගීතේ මේ ගමේ ගායනා කරන්න ඕනේ. ඉතින් මගේ අම්මට කරන ගෞරවයක් හැටියට මොකද මගේ අම්මා හරි දුප්පත් මාව හදාවඩා ගත්තේ හරි අමාරුවෙන්. ඉතින් ඒ අම්මට තමයි මේ ගීත මං ලිව්වේ. හැබැයි මං ඒ තුලින් ඒකම බලාපොරොත්තු නම් මේ ගීත ගමේ අම්මලා ගාව තියෙන්න නැහැ කියන එක. එතකොට මේ ගීතේ දැන් අවුරුදු මං හිතන්නේ 30කුත් පැනලා ඇති මේ ගීතේට වයස. එතකොට තාමත් මේ ගීත ගමේ අම්මාවරු පුතාලා තාත්තලා රසවිඳ ගන්නවා. එතන තමයි මට අවශ්‍ය වෙලා තියෙන්නේ. අපි කෙටි විරාමයකට ගිහිල්ලා ඊළඟ ගීතයත් එක්ක අපේ කතා බහ නැවත ගෙනියමු. කෙටි විරාමයකට යනවා. Thank you.
මං කැමති මේ ගීතයට ඔබෙන් ප්‍රවේශ කරන මයා ගන්න අපි මේ පැත්තෙන් කතා කරමු ඔබ මං කැමති ඔබේ අදහස මේ ගීතය ගැන කියනවා ඔය ඇත්තටම මේ අර කලින් ගීත වගේම තමයි මේ ගීතයට මං පුද්ගලිකව ගොඩක් කැමති මේ බොහොම ඒ කියන්නේ මේ පාසල් අවදී තියෙන මේ ප්‍රේමය තියෙනවානේ එතෙන්දී අන්තිමට කියන්නේ ඔය වගේ දේ තමයි නේද ගොඩක් අය ඉතින් හරිම සුන්දරයි ප්‍රේමය විරහව ඒ කියන දේවල් සහ අයියෝ කියන ඒ හඬට ඒ සංගීතයේ තනුව ඔක්කොම හරිම ලස්සනට මුසු වෙලා තිනවා මේ මම පුද්ගලිකව හරිම කැමති ගීතයක් අතරම ස්තුතිවන්ත වෙන්න ඕන මේ ගීත නිර්මාණ කරපු පද රචන කරපු අජන්ත රණසිංහ මහත්මයාට එතුමාට ඒ වගේම
විශාරද ශර්ල වජන්ත ගුණසිංහ මහත්මයාත් මොකද මේ වගේ ලස්සන වචන ටිකට මේ වගේ ලස්සන තනුවක් නිර්මාණය කරලා සංගීත නිර්මාණය කරන්න ශක්තිය ධෛර්යය විජයද ඉතින් අපි ප්‍රාර්ථනා කරනවා මේ දෙගොල්ලගේ ශර්ල මහත්මයාගේ ශර්ලස වජන්ත ගුණසිංහ මහත්මයාගේ නව නිර්මාණ කටයුතු තව තවත් සාර්ථක වෙන්න කියලා ඒ වගේම අජන් තරණසිංහ මහත්මයාට ප්‍රාර්ථනා කරනවා ඔහුගේ නිර්මාණ කටයුතු තවත් සාර්ථක වෙලා අලුත් නිර්මාණ අපිට ලැබෙන්න සලස්වන්න කියලා මේ ගීතේ නදීක මේ මට මේ හරි කේන්තන ගීතයක් මේක මොකද මේ අජන්ත රණසිංහ ප්‍රවීණ ගීයපද රචකයාගේ රචනාව හරි අමුතු තැනක් අල්ලලා තියෙනවා මේ ගීතේ කියන්නේ හරි මනෝවිද්‍යාත්මක තැනක් අල්ලලා තියෙනවා දැන් නදීක සාමාන්‍යයෙන් මේ යාළුවෝ දෙන්නෙක් එක පන්ති ඉන්න යාළු ගෑනු ළමයෙක්ගෙන් අපි යාළු වෙන්න අහලා නෑ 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 අපි ඔන්න වාට කැමති නෑ අපි යාළු වගේ මිකුවට ප්‍රශ්නයක් නෑ මොකද අපි යාළුවා නෑනේ මෙතන ඊට කලින් වැටපයින්න කලින්ම අපි කියනවා මේ නෑ නෑ අපි නෑ නෑ අපි යාළු විදිහට මිමු මේ ගීතේ එහෙම එකක් නෙමෙයි මේ ගීතේ කියන්නේ හඳුනගත්තේ අප වුණුන් පෙම්මතුන් වීමෙන් එන අපි හඳුනගන්නේම පෙම්මතුන් වෙලා ඊට පස්සේ අසාධාරණ යෝජනාවක් කරනවා අපි දැන් යාළු වෙලා ඉමු කියලා පොඩි අවුලක් තියෙනවා නදී කියතන. එතන මේ මේ ආමි අල්ලපු තැන මේ ගීතේ හරි හරි විරලයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අල්ලන තැනක් නෙමෙයි මේ අල්ලලා තියෙන්නේ. ඒ නිසා අර පොඩි මේ පොඩි කේන්තියක් වෙනවා මේ අපි අඳුනගන්නේ පෙම්මතුන් වෙලා ඊට පස්සේ කියනවා මේ අපි දැන් යාළු වෙලා ඉමු. සාමාන්‍යයෙන් අනිත් පැත්තනේ ඔක වෙන්නේ. දැන් මේකට පිළිගන්න බැරි ඉල්ලීමක්. හැබැයි තව පැත්තකුත් මේකේ නදීක තියෙනවා. ඒකම එහෙම කේන්තියක් ආවට තවත් කතන්දරයක් තියෙනවා දැන් මේ මූණ බලන්නේ නැතුව හතුර වෙලා යනවට වැඩිය යාළු වෙලා ඉන්න එකෙත් පොඩි අපූර්වත්වයක් තියෙනවා. ඒ නිසා Tamanට එකඟ වෙන්න බැරි නම් පෙම්මතුන් වෙලා හිටියත් වෙන් වෙලා ගිහිල්ලා හැබැයි මයාට අඳුකල වගේ ඉන්නේ නැතුව මගතොටේ හම්බෙලා ජීවිතේ කොහොමද කියලා අහන්න මිත්‍රශීලී බව තුල ඉන්න පුළුවන් නම් එතනත් මහා පුදුම අපූර්වත්වයක් තියෙනවා ප්‍රේමය ඇතුළේ. प्रतिक्षेप कर तुंगनी पार्श्व मे कतंद्रे नति श्रावक प्रकाशक आटामतर मे कतंद्रे नति चरित मे योजना ඉතා කෝප ගන්නන සුළු යෝජනා කරන්නේ. ඔව්. දැන් අසරණ වෙලා ඉන්නේ මේ කතකයා. ගීතේ. කතකයා අසරණ වෙලා ඉන්නවා. ඉතින් ඒ කතකයාගේ කතකයා සම්බන්ධයෙන් අපිට චෝක් එක අපි තුන්වෙනි පාර්ශවයේ. හතරවෙනි පාර්ශවයේ. හතරවෙනි අපි සමහර අපි කතකයා වෙනවා. අපි කතකයාගේ මනෝභාවයට යනවා. හත් දෙයියනේ මේක මට වුණා නම් මේක මොකද්ද? අන්න එහෙම අපි මේක අපි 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 සුවය කරන්නේ කර ගන්නවා. ඉතින් එතකොට එහෙම එකද? ඒකද මං කියන්නේ දැන් මේ අර හොඳ ගීතයක මේ නදීක මේ අර අපි එක අච්චුවකට දාන්න නැතිව මේ අපේ කල්පනා ටිකක් වෙනස් තලවලට අපි කල්පනා කරන මිනිස්සු බඩපත් කරනවා මේ මේ ගීතේ අජන්ත රණසිංහගේ එහෙම ගීතයක් ඒ නිසා මම හිතන්නේ මේ ගීතය මේ මම හරි ආස ගීතයක් අපි කෙටි විරාමයකට ගිහිල්ලා ඉතාලම කෙටි විරාමයකට ගිහිල්ලා වහාම වැඩසටහනත් එක්ක එකතු වෙනවා Gevanne ma adadine sende samayai divi
මං කැමති අවසානයේට ඔබට කතා කරන්නට රවි ඔබට පුළුවන් අපේ ආරාධිත ගායන ශිල්පියාගේ භාවිතාව ගැන තුමුන් මැදිහත් වීම ගැන ඔබේ නිෂ්ඨාව ඉදිරිපත් කරන්න. ඔව් අතරම නදීක දැන් අපි මේ සඳගිරි මුදුන අවසන්කරන යන ගීතය මේ සැඳෑ සමයයි ජීවිතය කියන ගීතේ. ඉතින් මම හිතන්නේ මේ චන්දසේන හෙට්ටි ආරච්චිගේ පුද්දලික ජීවිතය සඳහා සමයක් නෙමෙයි මේ. ඒ වගේම ගායන ජීවිතය සඳහා සමයක් නෙමෙයි. ඉතින් ඒ නිසා මම හිතන්නේ තව හුඟක් කල් තියෙනවා ඒ සඳහා. අපි ඊට කලින් කතා කරොත් දැන් චන්දසේන හෙට්ටි ආරච්චි මාර මුලින් කිව්වා වගේ නදීක අර ආදේශකයක් නැති ගායකයෙක්. කියන්නේ ආදේශ කරන්න බෑ. ඔහු පමණයි ඔහුගේ ආදේශකය. ඔහු පමණයි. ඒ නිසා ඔහු ගායනා කරපු ගීත ඔහු ඔහු වෙනුවෙන් රචනා කරගත්ත ගීත ඔහු ඔහු වෙනුවෙන් සංගීත නිර්මාණය කරගත්ත ගීත මම හිතන්නේ ඔහුට පමණක් ඔහු තුලම ගොඩ නැගුණු ආදේශයේ විසින් ඉල්ලා හිටපු මේ වර්ණ කියලා මට හිතෙන්නේ මොකද ඔහු ගාක් ඔහු තුල සාර්ථකුණු ගීත ඔහුගේ තනු තනු නිර්මාණ ඒ නිසා මම හිතනවා ගත වුණු දශක දෙකහමාර තුල කවර රැලි කවර සුලි තිබුණත් මම හිතනවා ඔහු ඒ සියල්ල මැද ඔහුගේ ඉඩ හරිම අභීත විදිහට හදාගෙන ඉමින් ඉන්නවා ඔහු සමාජය ඇතුලේ හමා යන විවිධ වෙනස්කම් කියවනවා දැන් අපි දකිනවා ඔහු සහස්ත්‍රයට එනකොට ඔහුගේ සමහර සියුම් වෙනස් වීම මොනවද කියලා නිසා ඔහු පය ගසා ඉන්න පොළව කියව ගන්නවා ඔහු කියෝගෙන තමයි මේ චාරිකාව යන්නේ ඒ නිසා ඔහු භූමියෙන් අවලංගු වෙන්නේ නැහැ පැහැදිලිව භූමිය තුල ඔහු ස්ථාපිත වෙනවා ඒ ස්ථාපිත වීමේ රහස තමයි ඔහු අකණ්ඩව මේ සියල්ල වෙනස් වෙද්දි මේ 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 අවකාශය ඇතුලේ ඔහුගේ ලකුණ ඔහු තියාගෙන තියෙනවා ඒ නිසා අපි අදාහපු ගීත සියල්ලගෙම අපි ඔප්පු කරේ මේ රසිකයන්ට ඒ දශක දෙකහමාර අධික කාලයක් අඛණ්ඩව අරගෙන ආපු ඒ පෞරුෂය ඒ අනන්‍යතාවය තමයි. ඒ නිසා අපි සඳගිරි මුදුනේ මම හිතන්නේ මේ සුභ ප්‍රාර්ථනා කරනවා මම කියන්නේ තවත් දශක දෙකහමාරක් දෙකහමාරක් මේ සියල්ල මැද මේ නව නව රස නව නව මානයන් නව නව ඉසව් ස්වාගන යන්න ඔබට හැකි වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා අපි සඳගිරි මුදුනේ. හොඳයි. මං කැමති නූතන යුගයේ යෝවුන් පරපුරේ තරුණියක් හැටියට ඔබෙන් අහන්න ඔබේ පරම්පරාවේදී. දැන් මං හිතන ඔබ 90 දශකයේ මැද හෝ අග මෙලෝ එළිය දකින පරම්පරාවේ චරිතයක්. ඒතර ඔබ කොහොමද ඊට පරම්පරාව කීපයකට උඩ තියුණු සංගීත කලාපයක් ඔබට සමීප කරගන්නේ? ඔබට කොහොමද ඒක සමීප වෙන්නේ? ඔව් මට හිතෙන්නේ අයියේ මේ කාලය වෙනසක් වෙන්නේ ආදරය කියන දෙයට විරහව කියන දෙයට ඉස්සර වුණත් නූතන යුගයේ වුණත් කාලය වෙනසක් වෙන්නේ. ඉතින් ආදරේ විඳින්න කැමති සහ විරහව කියන ඒ රහ විඳව විඳව විඳින්න කැමති ගීත අහහා විඳින්න කැමති. ඉතින් ඒ විරහ ගීත රාශියක් අයියාගේ නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් මේ ගීත මං හිතන්නේ මං ඉස්සෙල්ලත් මුලින්ම කිව්වා වගේ එදා වගේම අදත් ඒ ගීත කවදාවත් මිය යන්නේ නැහැ. මොකද අර කියපු කාරණාවත් එක්ක. ඉතින් මම පුද්ගලිකව බොහොම කැමති හඬක් බොහොම කැමති ගායන ශිල්පියෙක්. ඉතින් හරිම රසවත් මේ හෝරාව. හරිම සන්තෝසයි. හොඳ ගීත ටිකක් ශ්‍රවණය කරන්න ලැබුණා. හොඳ විචාරයක් ලැබුණා. හොඳින් නදීක අයියා වැඩසටහන මෙහෙව්වා. චන්දසේන අයියට මං සුබපතනවා ඇත්තටම මේ තවත් අලුත් ගීත නිර්මාණය කරන්න ශක්තිය ධෛර්ය ලැබෙන්න කියලා. ස්තුතියි මෑංගර. මං කැමති ඔබටත් යොමු වන්නට මේ අද වැඩසටහන සහ අද ඔබේ
ඔබ තෝරාගත් ගීත හරහා අපි කළ විශ්ලේෂණයත් එක්ක ඔබ එකඟත්වයේ කිසිද කියලා දැනගන්න. ඔව් ඇත්තරම මම ගොඩක් සතුටුනා මොකද සඳගිරි මුදුන වැඩසටහන තුලින් මගේ පැරණ ගීතත් අලුත් ගීතත් ඒ ගැන කතිකා කරන්නට ඔබ දෙබරට ලැබුණු ඒ අදහස් සදාස් කියලා මම ගොඩක් සතුටුනා මොකද මිනිස්සු අගේ කරන්නේ ජීවත් වෙලා ඉන්නකොට මිසක් මරණයට පස්සේ නෙමෙයි. ඉතින් ඒ ඒ වෙනුවෙන් මගේ ගෞරවය ඔබ දෙපළටම තියෙනවා හැමදාම. ඒ වගේම මේ ආයතනයට සඳගිරි මුදුන වැඩසටහන නිෂ්පාදනය කරන මේ හැමෝටම ඒ ඒ මගේ ආශිර්වාද ගෞරවය හිමි වෙනවා අනිවාර්යයෙන්ම. ඉදිරියට එන සමාජවල මේ තරුණ පරම්පරාවල් එන මේ අය කරන දේවල් බලලා මම ඒ අයත් එක්ක නිර්මාණය කරගෙන හැමදාම ඉස්සරහට යන්න බලන එක තමයි මගේ කාර්යය. මං කිසි කෙනෙකුට බනින්නේ නැහැ. හොඳ නිර්මාණයක් කරලා වෙලලා මගේ රසික රසිකයන් සරසන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. මම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා අද වැඩසටහන සම්බන්ධයෙන් විශේෂයෙන්ම රවි ඔබේ මැදිහත්වීම අපේ නූතන යුගයේ ඉතා දැවැන්ත මැදිහත්වීමක් කරන ගේ පදරාජිකයෙක් ඔබ. ඉතාමත් ස්තුති ඔබේ විශ්ලේෂණයන්ට. චන්ද්‍රසේන සහෝදරයා ඔබේ අද දවසේ ඔබේ රසවත් ගීතාවලිය නබත් එක්ක රස බෙදා හදා ගැනීම සම්බන්ධයෙන් ඔබට ස්තුති උමේ අංගනා ඔබ ඔබේ අවංක අදහස් මේ රසවින්දනය ඔබේ අදහස් ඔබ ඉදිරිපත් කිරීම වෙනුවට අපේ ස්තුතිය. ලසන්ත මගේ ගිතාර වාදකයා ඔබට ඉතාමත් ස්තුතිය ඔබේ සංගීත මේ මැදිහත්වීම. කාංචන ඔබටත් එසේමයි ඔබේ අදහස් සහ ඔබේ සංගීත මේ මැදිහත්වීම. චින්තක ඔබටත් ස්තුතිය. අවසාන ගීතයත් එක්ක අපි ඔබෙන් සමු ගන්නවා ලබන සතියේ නැවතත් අපි මුණ ගැහමු සඳගිරි මුදුනත් එක්ක. එතෙක් ඔබට ආයුබෝවන්. සඳ සමයයි ජීවිතේ ගෙවන්නේ මා අද දිනේ. සඳ සමයයි ජීවිතේ ගෙවන්නේ මා අද දිනේ. දෙපා පාරුව පමණකි මට මගේ තන්හියට ළඟ සිටි. මතු නිවනට
හොඳ පමණි රැකගත්තෝ මතු නිවනට ඉන් යනවා සැඳෑ සමයයි ජීවිතේ ඉවන්නේ මා අද දිනේ දෙපා වාරුව පමණ දිනේ